ඔය තියෙන්නේ. මේ තියෙන ඔන්ලයින් පන්ති කරපු කාලේ. ගොඩ කාලේ මං ඉඳගෙන පන්ති කරන්න ඒ උඩ ටික විතරනේ පේන්නේ. පල්ලෙහා පේන්නේ නෑනේ. ඔය තියෙන්නේ මුලින්ම නෙමෙයි මේ 2021 වගේ වෙද්දිත් මේ අපි මේ 2021 විතර වෙනකොට වැඩ කරලා මේ තියෙන්නේ අපි පන්ති කරපු තැන. ඔය 2020 ආරම්භය මං හිතන්නේ. මේ තියෙන්නේ. මුල්ම කාලේ පන්ති වල. මේ ඔයාලට ලස්සන වීඩියෝ එකක් විතර යනවා වගේ පේනවද මං දන්නේ නෑ. මං දැන් පොඩි පොඩි ෆුටේජස් ටිකක් අරන් මෙන් දාන්නම්. මේ තියෙන්නේ 2020 මං හිතන්නේ. 20 අපි ලාස්ට් ඩේ එකක් කරපු බැච් එක ඔව් 20 20 20 මේ තියෙන්නේ. මං ඒක හදලා කරලා දාන්නම්. අපේ ගෙවල් වල මිනිස්සු ඔක්කොම ඉන්නවා. උන් දාන්න හොඳ නෑ නේ. දැන් මාව නම් යන එක ප්‍රශ්නයක් නෑ. මගේ තව මොකුත් ඉතින් ඔය යන්න කියලා දෙයක් නෑනේ. අර වෙන වෙන වැඩේට පන්ති වලට කිසිම අදාළතාවයක් නැති මිනිස්සු දාලා තියෙනවා. ඒ මිනිස්සුන්ගෙන් අහන්නද අපිට ඒ වගේ දෙයක් දාන්න බෑ. මගේ තියෙන ඒවල ලොකු අවුලක් නෑ. අර වටපිටාව ගෙවල් එවුන් ඉන්න ඒවයි. අපේ අයියලයි මල්ලිලයි ඔක්කොමලා ඉන්නවා. ඒ හින්දා පොඩ්ඩ අමාරුයි. ගැලපෙන දේවල් ටික කපලා මං දාන්න. අර වෙන්න හොඳ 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 කෑලි ටිකක් හම්බ වෙනවා. ඉන්නකො හරි. මේක මේ වීඩියෝ එකක් වශයෙන් ඔක්කොම පෙන්වන්න යන්නේ නැතුව පුළු පිළුවන් මට්ටමේ තැන් ටිකක් පෙන්වන්න. හරි. පෙන්වන්න බෑ ඔක්කොම. කොහොමද ඒක දාන්නේ? ස්ක්‍රීන් එක ෂෙයා කරන්න කොහොමද? හරිද? මේ ඉන්න බලන්න මොනවද තියෙන්නේ කියලා. ඔය තියෙන්නේ. ඉන්න. ඒකේ ඔයාලට වීඩියෝ එකක් වගේ නෙමෙයි පේන්නේ නේ. නිකන් කෑලි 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 යනවා වගේ දැන්. ඔව් මේ තියෙන හරියේ ඉඳන් බලමු මොනවද තියෙන්නේ. අපි නේ. හරි ඔය තියෙන්නේ මේක මේ නිකන් අපේ අර ගෙදරින් ඔය පහුගිය ටිකේ බර්ත්ඩේ එකට අදාළ ඒගොල්ලෝ නිකන් හදපු එකක්. එයාලගේ තියෙන විවිධාකාර වීඩියෝ කෑලි නම් මනම් ටිකක් එකතු කරලා මේ ඔය තියෙන්නේ අපි ඉස්සල්ලාම මම හිතන්නේ කොළඹ ඇවිල්ලා හිටපු ගෙදර. ඔයාලට වීඩියෝ එකක් වගේ ලොකුට පේන්නේ නැද්ද? දැන් මුන් නම් වැඩක් නෑ නේ. දැන් මෙන්න මේක තමයි ප්‍රශ්නේ. ඉතින් මුන් දාන එක නම් මොනවා මේ අපේ බල්ලා ඌ තමයි මේ ඔයාලගේ කර්මාන්ත රසායන සෙමිනාර් එක දවසේ මැරුණේ. ඌ ගානට කර්මාන්ත සෙමිනාර් එක මේ හොඳට හිටපු එක 9:30ට විතර මැසේජ් එකක් කරා බල්ලා නැති වෙලා කියලා. හරි කොහොම හරි මේ තියෙන්නේ පළවෙනි පන්තිය. පළවෙනි නෙමෙයි. ඔව් පළවෙනි පන්තියක්. පළවෙනිම අපි කරපු ක්ලාස් එකක් මේ තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේත් ඒ වගේ පන්තියක මුල්ම කාලේ පන්ති වල. මේ ඔයාලට ලස්සනට වීඩියෝ එකක් විතර යනවා වගේ පේනවද මන් දන්නේ නෑ. මං දැන් පොඩි පොඩි ෆුටේජස් ටිකක් අරන් මෙන් දාන්නම්. මේ තියෙන්නේ 2020 මං හිතන්නේ. 20 අපි ලාස්ට් ඩේ එකක් කරපු බැච් එක ඔව් 20 20 20 මේ තියෙන්නේ. 20. ඔය තියෙන්නේ. මේ තියෙන ඔන්ලයින් පන්ති කරපු කාලේ. ගොඩ කාලේ මං ඉඳගෙන පන්ති කරන්න ඒ උඩ ටික විතරනේ පේන්නේ. පල්ලෙහා පේන්නේ නෑනේ. ඔය තියෙන්නේ මුලින්ම නෙමෙයි මේ 2021 වගේ වෙද්දිත් මේ අපි මේ 2021 විතර වෙනකොට වැඩ කරලා මේ තියෙන්නේ අපි පන්ති කරපු තැන. ඔය 2020 ආරම්භය මං හිතන්නේ. මේ තියෙන්නේ. මේ ඔය තමයි ඈ. මේ තමයි ඇත්තටම 2022 රිවිෂන් කාලෙත් මං හිතන්නේ මේ තමයි අපි මම පන්ති කරපු තැන. ඒ කියන්නේ මේ තියෙන බෝඩ් එක ඔය මගේ ඇඳ තියෙන්නේ ඒ ඇඳ අර මොකක් හරි හේතුවක් හින්දා කෙලින් හිටවලා මොකක්ද දන්නේ නෑ. එක්ක ඔය කාලේ පාඩම් කරන කාලයක් හින්දා නිදා ගන්නවට එක්ක ඇඳ කෙලින් හිටවලා එහෙම නැත්තම් මොනයම් හෝ හේතුවක් නිසා ඇඳ කෙලින් හිටවලා තියෙනවා. මේ එක්ක 2021 නැත්තම් 22ට යට 22න් පස්සේ නම් සාමාන්‍යයෙන් ඔතනින් අපි පොඩි පොඩි අප්ග්‍රේඩ් කරගෙන ලක් කරගත්තා. කොහොම හරි මේ ඒ කාලේ බොහොම මේ මෑතකට කලින් ඔයගොල්ලන්ට මේ තියෙන්නේ 22 ගම්පහ පන්තියක්. මේ අපේ අම්මලාට පිස්සු අර පොඩි කාලේ ෆොටෝ එකයි මහ කාලේ ෆොටෝ එකයි නිකන් එකට අරගෙන. ඔය අර මං පොඩි කාලේ මැජික් කරන වීඩියෝ එකක් තියෙනවා. ඒක අර මොකුත් ක්වොලිටි නෑ. අර ඒකේ තියෙන පොඩි කාලේ මොකක් හරි මැජික් එකක් කරන එක මේ ඒක ඊට පස්සේ ලොකු කාලෙට මැච් කරලා ඒක මොකුත් මට තේරෙන්නේ නෑ මැජික් එක මොකද්ද කියලා. මොන හරි වගයක් කියවනවා. මේ ඒකෙම ලොකු වර්ෂන් එක කියලා අපේ අම්මලා තමයි මේ දැන් ඉතින් මේ මිනිස්සුනේ දැක්කේ කතන්දරේ සම්පූර්ණ ට්‍රාන්සිෂන් එක..